සජිත්ටත් බෑ අනුර පරද්දන්න, රනිල්ටත් බෑ අනුර පරද්දන්න, අනුරටත් බෑ දැන් අනුර පරද්ද. රටේ ජනතාව අනුරව දිනවල ඉවරයි. මේක අපේ රස රහස, අපේ රසය රටේ සැමට. ජනාධිපතිතුමා හැම රැස්වීමකම කියන්නේ මේ අනුර කුමාර මාමිත්‍ර එහෙම කියලා තමයි කතා කරන්නේ. ඇත්තම ඩීල් එක තියෙන්නේ ඔබතුමාලත් එක්කද නැත්නම් සජබෙත් එක්කද කොහොමද? ඇත්තම ඩීල් එක තියෙන්නේ සජබෙත් එක්ක. හේතුව තමයි දැන් මේ දෙගොල්ලොම පිළි අරන් තියෙනවා මාලිමාව දිනනවා අනුර කුමාර ජයග්‍රහණය කරනවා කියලා. ඒක හොඳටම ඔප්පු වෙච්ච එක තමයි අරුන්දික ප්‍රනාන්දුගේ අර පාර්ලිමේන්තු අවසන් අඩා වැළපීම. මූණත් බෙරි කරගෙන එදා ඒ අරුන්දික ප්‍රනාන්දු කිව්වේ අත් දෙකම උස්සලා වැඳලා කියන්නම් සජිත්ටයි රනිල්ටයි එකතු වෙන්න කියලා. අද වෙනකොට ඔය දෙපැත්තෙම දෙවනි පෙළ කට්ටිය තැන් තැන්වල අහුමුළුවල විවිධ සාකච්ඡා යනවා, විවිධ ඩීල් යනවා, බැරිද ලොක්කො දෙන්නව එකතු කරලා යන්න කියලා. ඒ නිසා ඇත්ත ඩීල් එක තියෙන එතන. ඒ සාකච්ඡා තමයි දැන් යන්නේ. වෙන වෙනමත් පරද්දන්න බැහැ කියලා දැන් පිළි අරන් තියෙනවා. රනිල් වික්‍රමසිංහ කිව්වේ සජිත්ට බෑ අනුර පරද්දන්න. ඇත්තනේ බෑනේ. රනිල්ට පුළුවන්ද? රනිල්ටත් බෑ. දැන් ගත්තොත් සජිත්ටත් බෑ අනුර පරද්දන්න, රනිල්ටත් බෑ අනුර පරද්දන්න, අනුරටත් බෑ දැන් අනුර පරද්දන්න. රටේ ජනතාව අනුරව දිනවල ඉවරයි. ඉතින් මේකේ ඩීල් එක ඒගොල්ලෝ අතර තමයි තියෙන්නේ.